මගේ නම නිමේශ් ලහිරු. මම 2022 මාර්තු බිස්නස් ලෙවල් 2 එක්සැමිනේෂන් එකෙන් අයිලන්ඩ් 2 මෙරිට් ප්‍රයිස් එක ලබා ගත්තා. I'm Vishwa Sadhu. I'm from Canada. I did business level 2 exam in July and I got Island 3rd merit prize in 2022. මම ඔන්ලයින් එකවුන්ටින්ගේ වීඩියෝස් බලන්න පටන් ගත්තේ එක්සෑම් එකට මාස 3කට කලින්. සබ්ජෙක්ට් 4 සර්ලා 4 දෙනාම සබ්ජෙක්ට් 4ෙම ෆුල් සිලබස් එක මාස එක්සෑම් එකට මාසයකට කලින් ඉවර කරන නිසා එක ලොකු උදව්වක් වුණා අන්තිම මාසේ සර්ලා දෙන මොක් එක්සෑම්ස් වලට ඇටෙන්ඩ් වෙන්න. එතකොට හැම සර් කෙනෙක්ම එක සබ්ජෙක්ට් එකකට අනිවාර්යෙන් මොක් එක්සෑම් 4ක්වත් කරනවා. ඉතින් ඒ මොක් එක්සෑම් මට ලොකු උදව්වක් වුණා මගේ එක්සෑම් එකට සාර්ථකව මුහුණ දෙන්න. ඒ මොක් එක්සෑම් වලින් මට ලොකු පුහුණුවක් සහ ආත්ම විශ්වාසයක් ලැබුණා. මම පෞද්ගලිකව මම වැඩි බරක් දුන්නේ මැනේජ්මන්ට් එකවුන්ටිං සහ ටැක්ස් කියන සබ්ජෙක්ට්ස් වලට. ඉතින් ඒ සබ්ජෙක්ට්ස් වල මොක් එක්සෑම්ස් නැවත නැවත කරලා මට ලොකු උදව්වක් වුණා එක මගේ එක්සෑම් එකට සාර්ථකව මුහුණ දෙන්න. I began Canada secondary education in Sinhala medium and also I followed business level 1 in Sinhala medium. With the encouragement I received from Hashan sir and the lecture panel of online accounting, I decided to do business level 2 in English medium. It was a little bit it was a pretty challenge, but I managed to do so. I think it's the best decision I have ever taken. Business level 1 and 2 exams have MCQ questions, so you are supposed to read the instructions they have given, and your knowledge on grammar is not important here. The knowledge I have gained from this business level 2 exam was really helpful for my university studies. Last but not the least, I extend my heartfelt gratitude to lecture panel of the online accounting to encourage me to do business level 2 in English medium. I encourage all the investors to do business level 2 and 1 and 2 exams in English medium. මේ වීඩියෝස් ඕනෑම වෙලාවක ලංකාවේ ඕනම තැනකදලා ඕනම වාර ගණනක් බලන්න පුළුවන් වුණ නිසා මගේ යුනිවර්සිටි එකේ වැඩයි මගේ අනිකුත් බාහිර වැඩයි එක්ක මට චාර්ටර්ඩ් එක්සැමිනේෂන් බැලන්ස් කරන්න පුළුවන් වුණා. ඒ වගේම එක්සෑම් එක ලඟ වෙද්දී සර්ලා තියෙන ලයිව් සෙෂන්ස් වලදී මගේ ගැටලු निराකරණය කරගන්න පුළුවන් වුණ නිසා තමයි මට මේ වගේ ලොකු ලකුණු ප්‍රමාණයක් එක්ක මේ එක්සෑම් එක සාර්ථකව අවසන් කරන්න පුළුවන්. බිස්නස් ලෙවල් 2 සබ්ජෙක්ට්ස් සාර්ථකව අවසන් කරන්න මට ඔන්ලයින් එකවුන්ටින් එක ලොකු උදව්වක් වුණා. ඒක නිසා මම කෝපරේට් ලෙවල් එකේ සබ්ජෙක්ට් දෙකක් මේ වෙනකොට ඔන්ලයින් එකවුන්ටින් එකේ එක්ක වැඩ කටයුතු කරගෙන යනවා. ඒ සබ්ජෙක්ට් දෙක සාර්ථකව ඉවර කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම ඉස්සරහටත් onlineaccounting.lk එකත් එක්ක ඉඳලා ස්ට්‍රැටජික් ලෙවල් එක්සැමිනේෂන් උත් හොඳට පාස් වෙලා පුළුවන් ඉක්මනට CA qualified වෙන එක තමයි මගේ බලාපොරොත්තුව. ජයග්‍රහණය මට ලබා ගන්න උදව් කරපු මගේ දෙමව්පියන්ටත් ඒ වගේම onlineaccounting.lk ආයතනයටත් ගොඩාක් ස්තුතියි. onlineaccounting.lk